අයිබෝන් යාළුවනේ අද අපි කියන්න යන්නේ මේ වගේ Bluetooth ස්පීකර් එකක් කොහොමද ඔයාලගේ ස්මාර්ට් TV එකට වයර් කනෙක්ෂන් එකක් නැතුව කනෙක්ට් කරගන්නේ කියලා. මේක පහසුවෙන්ම කරන්න පුළුවන් ඔයාලට Bluetooth තරහා වයර් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට JBL එකක් හරි මේ වගේ පොඩි Bluetooth ස්පීකර් එකක් හරි ඔයාලට කනෙක්ට් කරගන්න පුළුවන්. අපි බලමු දැන් මේක කරන්නේ කොහොමද කියලා. ඔයාගේ ස්මාර්ට් TV එකේ රිමෝට් එකේ මේ වගේ හෝම් කියලා බටන් එකක් ඇති. ඒක ප්‍රෙස් කරපුවාම මේ වගේ ඉන්ටර්ෆේස් එකකට යනවා. එතනින් settings වලට යන්න. settings වලට ගියාම ඔයාලට මේ වගේ Bluetooth කියලා ඇති. ඒ Bluetooth කියන ඔප්ෂන් එකට යන්න. ඊට පස්සේ ඔයාගේ ඩිවයිස් එක මේ විදිහට පෙන්නයි. ටික වෙලාවකින් පෙයා කියලා ඔප්ෂන් එකක් එයි. ඒකට ගියාම ඔයාගේ ඩිවයිස් එක TV එකට කනෙක්ට් වෙනවා. දැන් අපි වීඩියෝ එකක් ප්ලේ කරලා බලමු. හිරිකට වලින් ජලකාන්ත වලින් ඔබේ වටිනා විදුලි උපකරණ ආරක්ෂා කරගන්න විදුරංග රූෆින් ටයිල් මිලදී ගන්න. ඉලෙක්ට්‍රොනික ධර්මයක් නැතුණත් අපිට මේක රිපෙයාර් කරගන්න පුළුවන්. නමුත් ඉතින් යාළුවනේ ප්‍රයෝජනවත් යමක් ලැබුණා කියලා හිතනවා අපේ channel එක subscribe කරලා තියාගන්න. හිරිකට වලින් ජලකාන්ත වලින් ඔබේ වටිනා විදුලි උපකරණ ආරක්ෂා කරගන්න විදුරංග රූෆින් ටයිල් මිලදී ගන්න.